අනිත්‍රාදී බුදුන් නමනවා. උන්වහන්සේ වාසය කරන්නා වූ දෙමව්පියන් දරුවන් ඇතුළු හැම සියලු දෙනාට ලෝක සම්පත් ලැබේවා. අවසානයේ මම නිවන් සුව ප්‍රාර්ථනා කරලා සියලු දෙනාට උතුම් වූ නිවන සැනසීම ලබා ගන්න මේ සසර ගමනට තව ගමනක හේතු වාසනාම වේවා කියලා ප්‍රාර්ථනා කරනු ලබනවා. ගම්පහ විද්‍යාගොඩ පදිංචි පින්වත් පිරිස තුසිත අරුණ සුජීවා කුමාරගේ පවුලේ සෑම දෙනෙකුට බාධා වෙලා උතුම් වූ පින්කම් මෙම දොළොස් දිනට උපන්දිනය සමග තුසිත කුමාරගේ මහත්මා දුක් සම්පත් ප්‍රාර්ථනා කරනවා. දීර්ඝායු සම්පත් ප්‍රාර්ථනා කරනවා. දිනවසර 11කට පෙර පමණ සමත් වෙන ආදරණීය පියාණන්ටද වසර 22කට පෙර පමණ සමත් වෙන ආදරණීය මෑණියන්ට තව ගමන සුවපත් වේවා ප්‍රාර්ථනා කරනවා. ඉතින් වන සහභාගී වූ සියලු දෙනාට ධර්මයේ වාසනාව වේවා සුන්දරතා වහන්සේගේ ආශිර්වාද වේවා ප්‍රාර්ථනා කරනවා. අරවල පන්විඩි සිදුවෙනියා වූ රේණුකා රණසිංහ මහත්මිය සම්පත් රණසිංහ මහත්මයා තුළ බාධා වෙලා මෙතුමු සම්පූර්ණ පූජා දළදා වහන්සේ ලබනවා. එම රණසිංහ මෑණියන්ගේ උපන් දිනයේ මහිමා ත්‍රිලෝක නුවර ඔය රණසිංහ යන අයගේ උපන් දිනවල ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. සුනන්දා රණසිංහ ලලිතා රණසිංහ මෑණිවරුන්ට ප්‍රාර්ථනා කරනවා. දේවීවරු සහභාගී වූ චන්ද්‍රා ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු පරලෝකීය ඥාති මිත්‍රාදීන් මේ පින් අනුමෝදන් කරනු ලැබේවා අනුමෝදන් කරනවා. රණවිය සහ සම්බන්ධ වූ දෙනාට වහන්සේගේ ආශිර්වාද වේවා..